සුබ දවසක්. ඔයාලා මේ දකින්න මගේ ගෙදර ස්ලැබ් එක. ඔයාලට මතකනේ කොවිඩ් නිසා රට ලොක්ඩවුන් කරලා තිබුණ කාලේ. ඒ කාලේ අපි හැමෝම හිටියේ ගෙවල් වලට හිර වෙලා. ඉතින් ඒ කාලේ අපි හැමෝම කාලය ගෙවා ගන්න විවිධ දේවල් try කරලා බැලුවා. මේ තියෙන්නේ මම මගේ තාත්තා එක්ක එකතු වෙලා අපේ ගෙදර ස්ලැබ් එක උඩ පටන් ගත්ත වගාව. හැබැයි දැන් නම් මේ වගාව මෙතන නෑ. එහෙම කියලා දුක් වෙන්න එපා. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මම ඔයාලව අපේ අලුත් වගාවට එක්කගෙන යනවා. මම මුලින්ම කියන්න ස්ලැබ් එක උඩ වගාවේ කතාව. ගෙදරට වෙලා ඉන්න අතරේ මට ආවා අදහසක් තමයි මේ. මගේ තාත්තා වගේම අම්මා නංගි මට ගොඩක් උදව් කරා. ලංකාවේ හිටියේ නැති වුණත් හස්බන්ඩ් දිරිමත් කරා ගොඩක් මේ වැඩේ කරන්න පටන් ගන්නකොට. තාත්තා තමයි ගොඩක්ම මහන්සි වුණේ. මොකද එයා ගොඩක් ආසයි මේ වගේ වැඩවලට. ස්ලැබ් එකක් උඩ වගාවක් කරනවා කියන්නේ ලේසි වැඩක් නෙමේ. මොකද ස්ලැබ් එකක් කියන්නේ ගොඩක් හිරු එළිය වැටෙනවා වගේම වගාවට අවශ්‍ය පස් වතුර සපයා ගන්නත් අපහසුයි. ඉතින් එහෙම කියලා හිතට ආව අදහසක් නිකම්ම අත්අරින්න හොඳ නෑනේ. ඉතින් අපි වැඩේ පටන් ගත්තා. පැල හිටවන අවශ්‍ය බෑග්ස් හොයාගත්තා. ළඟ කඩවල් වලින් ඔය හාල් ගෙනාපු බෑග්ස් ඉවර වුණේ එහෙම රුපියල් 10ක වගේ පොඩි මුදලකට අපිට හොයාගන්න පුළුවන් වුණා. එළවලු පළතුරු ඇට වර්ග අපි ගෙදර එකතු කරලා තිබුණා. මොකද මම වගේම අම්මාත් අපේ තියෙන පුංචි ඉඩේ පොඩි පොඩි පෝච්චි වල අවශ්‍ය දේවල් හිටව ගන්න පුරුදු වෙලා තිබුණ නිසා. ඉතින් මටත් මේ පුරුද්ද ආවේ මගේ අම්මගෙන්. ඉතින් ඒ නිසා අපි පටන් ගැනීමේදී සල්ලි වලට බීජ වර්ග පැල වර්ග ගන්න උත්සාහ කරේ නෑ. මොකද එහෙම ගන්න ක්‍රමයක් තිබුණෙත් නෑ. ඊළඟට ලොකුම ගැටලුව වුණේ පස් හොයාගන්න එක. මොකද අපේ පුංචි මිදුලේ පස් නම් වගාවක් කරන්න කොහෙත්ම ප්‍රමාණවත් නෑ. තාත්තත් එක්ක මම ගෙවල් ආට ටිකක් ඇවිදලා බැලුවා. ගේ ඉස්සරහා ඇලා එන ජපන් ජපර ගොඩ දාලා ඒවා පස්සෙන්නම දිරලා තිබුණා. අපි ඒවා අරගෙන ආවා මොනවාම හරි දෙයකට ප්‍රයෝජනයට ගන්න පුළුවන් වෙයි කියලා. හැබැයි අපිට මතු පිට පස් අනිවාර්යෙන් අවශ්‍ය වුණා. මොකද කොළ වර්ගයක් විතරක් දිරපු පස් ටිකක් අපිට පැල හිටවන්න පුළුවන් වෙයි කියලා අපිට හිතුනේ නෑ. ඉතින් අපිට මතු පිට පස් ටිකක් ලේසියෙන්ම හොයාගන්න පුළුවන් වුණා. මොකද මේ ආවට නිකන් හිස් ඉඩම් ඒ වගේ ගොඩක් තියෙනවා. ඉතින් කොහොම හරි ස්ලැබ් එක උඩට පස් ටික ගේන එක නම් අපි හිතපු තරම් ලේසි වුණේ නෑ. ජපන් ජපන් දිරු පස් එක මතු පිට පස් එකට එකතු කරලා අපි කොහොම හරි හොයාගත්ත බෑග්ස් වලට පුරවලා තමයි ඔන්න උඩ වගාව පටන් ගත්තේ. ඒ වගේම පරණ කුඩ සපත්තු ඒ වගේ දේවලුත් අපි පාවිච්චි කරා වගා කරන්න. මොකද ඉවත දාන දේවල්නේ. ඉතින් හිතුවටත් වඩා සාර්ථක වුණා විතරක් නෙමෙයි කිසිම පොහොරක් අවශ්‍ය වුණෙත් නෑ. මොකද දන්නවද? ජපන් ජපර කියන්නේ ඒ තරම්ම හොඳ කාබනික පොහොරක්. අපි ඒක දැනගෙන හිටියෙත් නෑ. හැබැයි අපි මේ වගාව පටන් ගත්තට පස්සේ දැන් අපිට එකපාරටම පොහොර වර්ග ගන්න එහෙම තිබුණේ නැහැනේ. අපි කොම්පෝස්ට් බඳුනක් හැදුවා. හැබැයි ඒකේ කොම්පෝස්ට් හදින්න ටික කාලයක් යනවා. ඒ කාලය අතරතුරේ අපි මතු පිට පස් එක්ක ජපන් ජපර දිරපු පස් එකතු කරලා හදාගත්ත මිශ්‍රණය තමයි පැල හිටවලා තිබුණේ. ඉතින් අපි පොහොර හොයාගන්නකම් මේ පැල බලාගෙන ඉන්නේ නෑනේ. ඒ අතරතුර කාලේ මේවා හිතුවටත් වඩා හොඳට හැදුනා. එතකොට අපිට තේරුණා පොහොරක් අවශ්‍ය වෙන්නේ නෑ කියලා. ඒ වගේම හොඳ ඵලදායකකුත් ලැබුණා. ඉතින් අපේ රට කියන්නේ ගොඩාක් ස්වභාවික සම්පත් වලින් පිරුණ පාරාදීසයක් වගේ රටක්. අපි උත්සාහ කළොත් අපිට මේ රට ඇතුලේ කරන්න බැරි දෙයක් නෑ. ඒ තරම්ම සුන්දර වාසනාවන්ත රටක් තමයි මේක. අපි එකතු වෙලා මේ රට රැක ගන්න ඕනේ. ඉතින් ඔක තමයි මගේ ස්ලැබ් එක උඩ වගාවේ කතාව. ඔයාලා මේ දකින්නේ ස්ලැබ් එක උඩ වගාවේ මම නෙලාගත්ත ඵලදාව. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව අපි මේ ෆොටෝස් ටික ලස්සනට බලලා ඊළඟට අපි යමු අපේ දැන් තියෙන වගාවට.
තව පුංචි දෙයක් කියන්න ඕනේ. ඔයාලා ස්ලැබ් එකක් උඩ වගාවක් කරනවා නම් අනිවාර්යයෙන්ම ස්ලැබ් එක උඩ වෝටර් ප්‍රූෆ් කරන්නම ඕනේ. ටයිල් අල්ලන්න එහෙමත් නැත්නම් වෝටර් ප්‍රූෆ් තීන්ත එකක් තියෙනවා. ස්ලැබ් එක උඩ හොඳට පිරිසිදු කරලා ඒ තීන්ත එක ගන්න ඕනේ. ඉතින් මට ස්ලැබ් එක උඩින් වගාව අයින් කරන්න ඕනේ හේතුවත් ඒකමයි. මොකද අපි නිකන් ගෙදර ඉන්න ගමන් පටන් ගත්තට මේ දේවල් ගැන හිතුවේවත් එහෙම හිතන්න කාලයක් තිබුණේවත් ඒ දේවල් හොයාගන්න විදියක් තිබුණේවත් නෑ ඒ කාලේ. ඒ නිසා තමයි ස්ලැබ් එක උඩ වගාව මට අයින් කරන්න සිද්ධුනේ. ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් ඒක ගැන සැලකිලිමත් වෙන්න. මොකද අපි ගෙයක් හදාගන්නේ ගොඩක් දුක් මහන්සි වෙලානේ. ගොඩක් වියදම් කරලා. ඒ නිසා ඒ ගැනත් අනිවාර්යෙන්ම හිතන්න. Strawberry on my lips and you think it's අන්න ඉතින් ස්ලැබ් එක උඩ වගාව අයින් කරාට පස්සේ අපි වගා ගන්න තෝරගත්ත ඉඩම තමයි මේ ඔයාලා ඉස්සෙල්ලා දැක්කේ. ඉතින් අපි එතන වැටක් ගහලා පොඩි කොටසක් වෙන් කරලා අපේ වගාව පටන් ගත්තා. ඔන්න ඉතින් පොල්ලතු වියන්නත් ඉගෙන ගත්තා වගාව නිසා. මොකද වගාව වටෙන් අපිට වට කරන්න ඕන වුණා. ඉතින් ඒ නිසා අපි හිතුවා පොල්ලතු තමයි හොඳම දේ කියලා. ඉතින් පොල්ලතු ගෙනල්ලා ඔන්න අපි වගාව වට කරා. පැලට් වලින් තමයි මේ වැට ගහලා තියෙන්නේ. ඉතින් ගොඩක් මහන්සි වෙන්න ඕන සුද්ධ කරන්න. මොකද ඇකේෂියා ඔයාලා දන්නවා ඇති ඇකේෂියා ගස් මේ හැම තැනම ගොඩක් තැන්වල තියෙනවා. මේ ගස්වල ගෙඩි හැදෙන්නේ නැහැ. පරාගණය වෙන්නේ නැහැ. මීමැස්ස වගේ පොඩි කෘමි සත්තු මැරෙනවා. ඉතින් ඒ වගේ ඇකේෂියා ගස් තමයි මේ අවට හැම තැනම තියෙන්නේ. මම ඉදිරියේදී වීඩියෝ එකක ඔයාලට පෙන්නන්නම්. මේ වටේ මිඩම් වල ගොඩක් ඒ ගස් තියෙන. ඉතින් මෙතන සුද්ධ කරලා වගාවට අවශ්‍ය විදියට හදාගන්න ගොඩක් මහන්සි වෙන්න වුණා. මොකද අපිට සති දෙකක් විතර ගියා. ඊට පස්සේ තමයි අපි වගාව පටන් ගත්තේ. ඉතින් පටන් අරගෙන ඇතුලේ තවන් දාලා තිබුණ චූටි චූටි පැල ටිකක් ගෙනල්ලා හිටෙව්වට පස්සේ තමයි මේ ඔයාලා දකින්නේ. ඉතින් එහෙනම් අපි බලමු දැනට මේ වගාව තියෙන විදිය. මම තව ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්න. කොහොමද මම පැලවලට සාත්තු කරන්නේ, එතකොට මගේ වගාවෙන් ලැබෙන ඵලදාව, ඒ දේවල් වලින් හදන කෑම වර්ග මම පුළුවන් විදියට පොඩි පොඩි වීඩියෝස් ඔයාලට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකටත් like එකක් දාන්න. මොනවා හරි අඩුපාඩුවක් තිබුණා නම් පල්ලෙහින් comment කරන්න. ඊළඟ වීඩියෝ එකේදී මට ඒ අඩුපාඩුව හදාගෙන තවත් ලස්සන වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්න පුළුවන්. එහෙනම් හැමෝම පරිස්සමින් ඉන්න. වීඩියෝ එක බලන්න, like කරන්න. ගොඩක් ස්තුතියි හැමෝටම.